ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ වගේ කලර් එක චේන්ජ් කරගන්නේ කියලා Filmora වලින්. සුබ දවසක් කියලා පිළිගන්නවා හැමදාම Vibex YouTube channel එකට. ඉතින් මම අද ඔයගලන්ට ගෙනල්ලා තියෙනවා Filmora tutorial එකක්. ඉතින් අද අපි බලමු කොහොමද Filmora වලින් color grading එකක් කරගන්නේ කියලා. ඉතින් මේ color grading එක විශේෂයෙන්ම වැදගත් වෙන්නේ අපි කරන වීඩියෝ එක raw footage එක color grading කරලා ඒක අපිට ලස්සන කරගන්න තමයි color grading එකක් වැදගත් වෙන්නේ. ඉතින් මේකෙදී අපිට real color එකට වඩා ලස්සන color එකක් ගන්න පුළුවන්. ඉතින් Filmora එකෙන් අපිට basic විදිහට මේ දේ කරගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම හිතුවා ඔයාලට මේ දේ වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඉතින් ගොඩක් අය මම දැකලා තියෙනවා Filmora එකේ color grading කරලා තියෙනවා. ඉතින් මම කරන ක්‍රමය මම සාමාන්‍යයෙන් Premiere Pro එකේ color grading කරන ක්‍රමයම තමයි මම Filmora එකේ use කරන්නේ. ඉතින් Premiere Pro එකේ තියෙන පහසුකම් Filmora එකේ ගොඩක් දුරට නැහැ. ඉතින් ඒ Filmora එකේ අපිට ඇවිල්ලා තියෙන පහසුකම් එක්ක අපි බලමු කොහොමද සාමාන්‍ය හොඳ YouTube videos වලට YouTube content කරන අයට තාම beginners ලට වගේ color grading එකක් හොඳ color grading එකක් කරගන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ ගන්න කියලා හිතනවා දැම්ම ගිහිල්ලා පහළට තියෙන හතර පාට subscribe button එක click කරලා bell icon එක notification all කියලා දාගෙන එතකොට ඔයාලට පුළුවන් මම දාන අලුත් videos ඔයා ගාවටම ගෙන්න ගන්න. එතකොට පුළුවන් මම දාන අලුත් videos unboxing video editing video වගේ දේවල් ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් ඒ වගේම like කරන comment කරන share කරන්න. ඉතින් තව කාරණා මතක් කරන්න ඕනේ විශේෂයෙන්ම. ඉතින් මම ඔයගොල්ලෝ වෙනුවෙන් පටන් ගත්තා Vibex LK gaming කියලා YouTube channel එක. ඉතින් description එකේ link එක දාලා තියෙනවා. නැත්නම් මට YouTube එකේ search කරගන්න පුළුවන්. නැත්තම් මගේ channel කියන යටතේ featured channel වලට channel එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කියලා ඒක subscribe කරලා එකතු වෙන්න. ඉතින් අපි වැඩි කතා කරමු අපේ වීඩියෝ එකට. මම ලොද් දිසානායක. ඉතින් අපි වෙන සුපුරුදු පරිදි අපේ Filmora software එක open කරගමු. ඉතින් open කරගත්ත පස්සේ මම මෙතන අපේ media tab එකට මගේ වීඩියෝ එකක් import කරන්න තියෙනවා. මම ඒක දැන් timeline එකට drag and drop කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා මගේ වීඩියෝ එක. ඉතින් මම මේකේ ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ වීඩියෝ එකේ color එක කොහොමද කියලා. ඉතින් මේක මම ෆෝන් එකෙන් රෙකෝඩ් කර ගමන් තියෙන වීඩියෝ එකක්. කිසිම එඩිට් එකක් කරපු නැති වීඩියෝ එකක් මේක. කිසිම color grading එකක් නොකරපු. ඉතින් අපි බලමු කොහොමද Filmora එකෙන් මේකට color grading එකක් දෙන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක right click කරලා ඔයාලට පුළුවන් මෙතන show properties වලට. show properties වලට තියෙන මෙතන color කියලා. color එක වට මේ ටික බලා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට ලේසියෙන් යන්න පුළුවන්. මෙතන ඔයාලට බාර් එකක් වෙනවා. ඒකේ තියෙන මෙහෙම color palette එකක්. ඉතින් මේ තියෙන advanced color tool කියලා. ඔයා වීඩියෝ එක select කරලා මෙන්න මේ advanced color tools කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට එනවා color correction සහ color match කියලා. ඉතින් මේකදී ඔයා තෝරගන්න ඕනේ color correction කියලා. ඉතින් color correction පස්සේ ඔයාලට මෙතන preset ටිකක් වෙනවා. ඔයාලට කැමති මේ preset use කරන්නත් පුළුවන්. ඔයාලට පුළුවන් මෙතන adjust කියන එකට යන්න. adjust එකට ගිහිල්ලා ඔයාලට මෙන්න මේ values එහා මෙහා කරලා හදාගන්න පුළුවන් ඔයාගේ color එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන යන්න white balance එකට. මේ color enchantment කියන එක අයින් කරලා ඔයාලට යන්න පුළුවන් white balance කියන එකට. white balance එකේ තමයි ඔයාලට ප්‍රධානම දේ තියෙන්නේ. ඔයා මුලින්ම ඔයාගේ වීඩියෝ එකේ white balance එක හදා ගන්න ඕනේ. දැන් ඔයාලට පේන මේ white shirt එක පුරාට මේක කහ පාට තමයි අපිට පේන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් හරියටම white balance එකක් හදා ගන්න. මම කියන්නේ white shirt එක මඳින්න ඕනේ කියලා. ඔයාගේ ඇහැට පේන සුද හදා ගන්න ඕන අනිවාර්යයෙන්ම. ඉතින් මේකට ඔයාලට පුළුවන් temperature එක අඩු කරන්න. temperature අඩු කරනකොට පේන cool white එකක් එනවා. ඒකට මේක හදා ගන්න. මෙන්න මේ වගේ ගානකට ඔයාගේ වීඩියෝ එක හදා ගන්න. ඊට පස්සේ අපි white balance එකේ ටික එක අයින් කරගෙන ආයි අපි යනවා
3D ලට්ස් අපිට අවශ්‍ය වෙන්නේ නෑ. අපි මේක කලර් කියන එකට. කලර් කියන එක ඔයා බ්‍රයිට්නස් එක පොඩ්ඩක් වැඩි කරන්න. ඒ වගේම කන්ට්‍රාස්ට් එකක් ටිකක් වැඩි කරගන්නවට තේරෙන ගන්නට වට ඇති කියලා හිතන ගන්නට ඔයාව ඉස්මතුලා පේන විදිහට කන්ට්‍රාස්ට් එක ටිකක් වැඩි කරගන්න. වයිබ්‍රන්ස් එකත් ඔයා කැමති නම් චුට්ටක් වැඩි කරන්න. ඕනට වැඩි කරන්න ගියාම ඕන වැඩි කලර් එක වැඩි වෙනවා. ලිමිට් එක වැඩි කරගන්න. මම මේක අනෝගි තියා ගන්නවා. සැචුරේෂන් එකත් ඔයා ලිමිට් එක වැඩි කරගන්න ඕනේ. ඕනට වැඩි කරපුවම ඕනට සද පාටක් මූණේ එනවා. මූණ විතරක් නෙමෙයි වටපිට ඒකත් ලිමිට් එකට හදාගත්තා. වයිබ්‍රන්ස් මම චුට්ටක් අඩු කර ගන්නවා. ඊපස්සේ වට එක්ස්පෝස් එකත් කැමති නම් වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කලර් කියන එකෙන් අයින් වෙනවා. ඊපස්සේ අපි යමු ලයිට්ස් කියන එකට. ලයිට්ස් වල අපි white එක චුට්ටක් වැඩි කරලා black එක අඩු කරනවා. චුට්ටක් වගේ නේද black එක අඩු කරන්නේ. shadows වලට ඕන තිබ්බ ගන්න තියාගන්න පුළුවන්. highlights ඕන වැඩි කරගන්න පුළුවන්. නැත්නම් highlights වලට අඩු කරගන්නත් පුළුවන්. ඒනම තිබ්බ ගන්න වගේම තියාගන්න. ඊට පස්සේ අපි යනවා HSL කියන එකට. ඉතින් මේකෙන් වාට අවශ්‍ය විදිහට මේ කලර් එක සිලෙක්ට් කරලා හදාගන්න පුළුවන්. මේ කලර්ස් 8 සිලෙක්ට් කරලා. දැන් මම රෙඩ් කලර් එක සිලෙක්ට් කරලා hue එක එහෙමම තියෙනවා. මම ඊළඟට කරන්නේ saturation එක ටිකක් වැඩි කරගන්නවා. luminous කියන එක ඕනට වැඩි කරගන්න යන්නේ මූණ එක වෙනස්කම් වෙනවා. ඒකකින් තමයි luminous එක යම් තාක් ප්‍රමාණයකට වැඩි කරගන්න. ඊපස්සේ අපි ඊළඟ කලර් එකට යනවා. ඒකෙත් මම saturation එක ඒ ගන්නවා කියන luminous එක චුට්ටක් මේ ගන්නවා වැඩි කරගන්නවා. ඊළඟ එක කලර් එකකට ගිහිලා සාමාන්‍ය ගානකට මේ ටික හදා ගන්නවා. green කලර් එකත් ඒ විදිහටම යනවා. ඔයාලට පේනවා green කලර් එක වෙනස් කරද්දී මෙතන කලර් එක මෙතන මේ මම දාලා තියෙන green light එක හින්දා මෙතනත් වෙනස් වෙනවා. මේ විදිහට මම අනිත් ටිකත් limit එකට හදා ගන්නවා. මේක වට පුරුදු වෙන වට තේරෙන කොහොමද වෙන්න ඕනේ කියන එක මුලින්ම ටිකක් විතර අමාරු වෙයි. අපේ පළවෙනි ඒ කියන්නේ අපේ ඔරිජිනල් වීඩියෝ එක සහ අපේ කලර් ග්‍රේඩින් පස්සේ මේ විදිහට අපිට කලර් එක චේන්ජ් වෙනවා කියලා පේනවා. ඉතින් මේ විදිහට ඔයාට කැමති විදිහට ඔයාගේ කලර් ග්‍රේඩින් එක කරගන්න පුළුවන්. ඉතින් මේකදී white balance එක තමයි විශේෂයෙන්ම වැදගත් වෙන්නේ. ඔයාගේ white balance එක ඔයා ඇහැට පේන සුදු පාට එනකම් මේකේ white balance එක හදාගන්න. ඊට පස්සේ අනිත් දේවල් ඔයා කලර් ග්‍රේඩ් එක හදාගන්න. මම කියන්නේ මේ බේසික් කරෙක්ෂන් එක තමයි මේ කියන්නේ. මම ප්‍රීමියර් ප්‍රෝ එකෙන් කරන මේ විදිහට. ඉතින් මේ විදිහටම තමයි මේ ෆිල්මෝරා එකෙත් කරන්නේ. ඉතින් මේ විදිහට වට කලර් ග්‍රේඩ් එක කරගන්න පුළුවන්. ඉතින් මම හිතන මේ වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මොකද ෆිල්මෝරා එකේ කලර් ග්‍රේඩින් එකක් කරන එක ෆිල්මෝරා එඩිට් කරන කෙනෙක්ට කලර් ග්‍රේඩින් එකක් කරගන්න කොහොමද කියලා මේකෙන් දැනගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ විදිහට ඔයාලගේ වීඩියෝ එකේ කලර් එක හැටියට ඕගොල්ලන්ට කලර් එක හදාගන්න වෙනවා. මේක ඔයාලට මේක බලාගෙනම කරන්න බෑ. මොකද මම මේකෙන් ඕගොල්ලන්ට දැනුමක් දෙනවා විතරයි. ඔයාලා මේක එක්ස්පීරියන්ස් කරලා බලන්න ඕනේ. එක්ස්පෙරිමන්ට් කරලා බලන්න ඕනේ ඔයාලගේ වීඩියෝ එකට ගැලපෙන්නේ මොන වගේ කලර් ග්‍රේඩින් එකක්ද කියලා. මොකද මේකේ මගේ කලර් ග්‍රේඩින් මගේ වීඩියෝ එකේ මගේ රෝ ෆුටේජ් එකේ තියෙන කලර් එක නෙමෙයි ඔයගොල්ලෝ වීඩියෝ එකේ රෝ ෆුටේජ් එකේ තියෙන්න පුළුවන්. ඉතින් එතකොට ඒ දෙකේ තනිකරම පරස්පරයක් වෙනවා. ඒකට ඔයාලට පුළුවන් මේ මම කියලා දුන්න ක්‍රමයට ඒ විදිහට අවශ්‍ය දේවල් contrast, brightness, saturation, vibrance වගේ හදාගෙන ඔයාලගේ වීඩියෝ එකට මැච් වෙන විදිහට ඔයාලගේ ඇහැට හරියන විදිහට ඔයගොල්ලෝ කැමති විදිහට කලර් ග්‍රේඩින් කරගන්න. ඉතින් මේක ඔයාලගේ අතේ තියෙන දෙයක්. මම මෙතනින් දෙන්න ඔයාලට මූලික දැනුම විතරයි. ඉතින් එතනින් එහාට මට ඔයගොල්ලන්ට දෙන්න අමාරුයි. මොකද ළඟ නෙමෙයි ඉන්නේ ඔයගොල්ලෝ. ළඟටම ගෙනල්ලා කියලා දෙන්න. එතකොට ඔයගොල්ලන්ට කරන්නේ ඔයගොල්ලොම අත්හදා බලන එක විතරයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ කලර් ග්‍රේඩින් එක හොඳට කරගයි කියලා. ඉතින් තාම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම ගිහලා පල්ලෙහාට යනකොට සබස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් එකට ක්ලික් කරලා නොටිෆිකේෂන් ඕල් කියලා දාන්න. එතකොට මම දාන අලුත් වීඩියෝස් හැමදේම වගේම ඔයාලට ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් වලට සුබ දවසක්. මම දිසානායක.